මට ක්වොලිෆිකේෂන් නැත්තම් අංකල් හොඳ කෙනෙක් බල්ලා මේකට පත් කරගන්න. එච්චරයිනේ ඉවරයිනේ. ඇයි තමුන් නැගිට්ටේ? ඇයි තමුන් දැන් මෙතන නැගිට්ටේ? නෑ ඉතින් අපිට තවත් කතා කරන්න දෙයක් ඉතුරුලා නෑනේ. වාඩි වෙනවා තමුන්. මෝඩ කම් ප්‍රදර්ශනය ගන්න. ඉතින් කිව්වහම අහලා වාඩි වෙන්න පුතේ. මම තමුන් ඒ තනතුරට පත් කළේ කවදා හරි තමුන්ටත් මේකේ උරුමයක් තියෙනව නේද කියලා. තමුන්ට තිබුණේ ඒක ගොඩනගා ගන්න නම් වැඩපළ දන්න මිනිස්සුත් එක්ක හොඳින් ඉඳලා තමුන් නොදන්න දෙයක් ඉගෙන ගන්න එක. තේරුණාද? සාලිය ඔළුව උදුම්මා ගන්නකින් වෙන්නේ අනර්ථයක් විතරයි. අනර්ථයක් විතරමයි. අත්වෙන සුගතියක් නැහැ. සේනක කියන්නේ ඉදිකිරීම් ඉංජිනේරු අංශයෙන් ඉහළටම ඉගෙන ගත්ත මිනිස්සෙක්. යමක් කියාගෙන ඉගෙන ගන්න බලන්න. ඒකයි නෝනා කාරකම්. තේරුණා? මම ඉන්නේ ඉංජිනේරින් සෙක්ෂන් එකේ නෙවෙයි අංක. මම ඉන්නේ මැනේජ්මන්ට් සෙක්ෂන් එකේ. සාලිය, ඔය මොනවද මැනේජ්මන්ට් ගැන දන්නේ? මැනේජ්මන්ට් කියන්නේ ඉන්න මිනිස්සු තලාපෙලා මිනිස්සුන්ගේ හිතරි දොල අමනාප කරගන්න එක නෙවෙයි. उत्साह मोलिया අයියේ හෙට ඔෆිස් එකට ඇවිල්ලා වැඩ කරපු දවස්වල සැලරියක් තියෙන එක අරගෙන යන්න කියන්න. මට ඕන කරන්නේ නැහැ ඔයගේ මිනිස්සෙක්. මොදවි දර්ශනී මාව නිකන් ලාදුරු රෝගයක් ගන්නට දාලා ඔයා අහක බලා ගන්න එපා හරිද? අපි දෙන්නට ආදරවන්ත වෙන්න බැරි වුණාට හොඳ යාළුවෝ වෙන්න බැරි කමක් නැහැනේ. අසංක දැන් සේනකන් මෙතනට එයි. කරුණාකරලා මෙතනින් යන්න. මේ මේක පොදු ස්ථානයක් හරිද? පුළුවන්ද මේ බස් ස්ටෑන්ඩ් එකේ මාව එලවන්න? ආ මේක බාප්පගේද? හරි එහෙනම්. ඔය මාත් එක්ක කතා නොකර ඉන්න. ඉස්සර නම් එහෙම කිව්වේ නෑ ඉතින්. ඒ ඉස්සරනේ? ඔව්. ඉස්සර තමයි. ඒ කියන්නේ මගේ පොකට් එකේ යතුරු වැරිච්ච කාලේ. මගෙන් කීයක් නම් කඩවඩාගෙන තියෙනවද හලෝ? මතක නැත්ත මතක් කරලා බලනවා. තාම අඳින්නේ කරන්නේ මං අරන් දීපුවානේ. මොකටද එහෙනම් අරන් දුන්නේ? කවුද හලෝ දන්නේ? මේ වගේ කොල්ලෝ මරාගෙන කන කෙල්ලෙක් කියලා. මට දුකාර සේනකයා ගැන කවදා හරි ඉතින් ඌට වෙන්නෙත් මට වෙච්ච දෙයම තමයි. මොකද යන්නේ? ආ? ආගෙන ඉන්න අමාරුද? කෑවේ කුම්බලා කරවල හරිද? තව ඉස්සරහට විඳවන්න මේ.
ගැන ඔච්චර හිතන්න එපා අම්මා. අපි කොහොම හරි ඉතින් මෙච්චර කාල රෝල ගහගත්තානේ. අනිත් එක ඉතින් එයාගේ මහ ලොකු පඩිය නැති වුණා කියලා අපි මහා බාරේ හිඟා ගන්න යන්නේ නැහනේ. දැන්වත් ඔය කතාව නතර කරගන්න පුතේ. ඔයා ඔයාගේ ජීවිතේ හැම දෙයක්ම නැති කරගත්ත කියලා හිතාගන්න. එච්චර මගේ හිතේ තිබිච්ච හැම බලාපොරොත්තුවක්ම නැති වුණා පුතේ. පළවෙනිම කාරණේ ඔගොල්ලන්ගේ අකීකරුකම. මත් හැදෙන්නේ තාත්තා වගේමයි කිසිම දෙයක් හරියට කරන්නේ නැහැ. අඩුම තරමේ මං හිතුවා ඔයා ඔයාගේ කසාදෙවත් හරියට කරගන්නේ කියලා. ඒක නැති කරගත්තා. අම්මා මේක ගෑනු නැති රටක්ද? පුතේ ගෑනු නම් ඉන්නවා පොත්ත විතරක් රටට. ඇතුළේ ඔක්කොම බොස්. අර ඒ දවස්වල ගෙදරට රිංගන්න හැදුවේ බිනෝලිද මිනෝලිද කියලා. ඇත්තටම මිනෝලි හොඳයි අම්මේ. මේ චූටිට වඩා දස දහස් ගුණයක්. ඒ කෙල්ලලක බොරු නැහැ. පුතා දැන් ඒ කෙල්ලව ගෙදරට කැඳගෙන එන්නද කල්පනාව? හා? නෑ නෑ. කැඳගෙන ඉන්න මගේ හිතේ අදහසක් නෑ. එහෙනම් ඉතින් කමක් නෑ පුතේ. හැබැයි එහෙම වුණොත් එදාට මගේ මලගම තමයි. තේරුණාද? අයියාගේ කේන් තියෙනවා නම් ආපහු සරයා අයියත් එක්ක මේ ගැන කතා කරලා බලනවා මම. හැබැයි පුතේ ඒක එහෙම වුණොත් ඔයා ඔය හැම දෙයක්ම නතර කරලා දාලා සංසල නංගිත් එක්ක ආයි හොඳින් ඉන්න ඕන නේද? එයාට ආදරෙන් ඉන්න ඕනේ තේරුණාද? මොනවා වුණත් ඒ කෙල්ලව මාරුවේ දාන්න මට බෑ. සංසලත් මට ඕගොල්ලෝ වගේම මගේම දරුවෙක් වගේ පුතේ. බලම් බලමු අම්මේ. අම්මා අංකල් එක කතා කරද්දී අපේ මැරේජ් එකට ඩේට් එකක් දාගන්න. ස්ථිර දිනයක් නැතිද තමයි මේ හැම දෙයක්ම. බලමු. අම්මේ. අම්මා හිතනවාද මේ මාලියත් දාගල් ජෝඩියෝ මගේ කරේ ඉල්ලන්න හදන්නේ මට තියෙන ආදරයට කියලා. ඇයි පුතේ? ඒක එහෙම නෙමෙයිද එතකොට? අම්මේ මාලියත් දාගල් දන්නවා චූටි කියන්නේ ලෙඩෙක් කියලා. කාට කතා කරත් අන්තිමට ලෙඩ කතන්දරේ උඩට එනවා. එයා බලන්නේ ඔය හැම කරදරයක්ම මගේ කර පිට මතවලා ෂේප් එකේ මාරු වෙන්නේ. අම්මට මතකනේ නැන්දාගේ අසනීපෙත් පටන් ගත්තේ ওই විදිහටමනේ. සැරෙන් සැරේ සීය නැති වෙන්න ගත්තා. අන්තිමට මොකද වුනේ? නැන්දා ඇඳට වැන්නා. එහෙමම නැති වුණා. මාලිය දඟල් දන්නවා මේක ලේසියෙන් මිනිහෙකුට දරා ගන්න බැරි ඉරණමක් කියලා. එයා හදන්නේ යා කාපු පරිප්පුවම මට කඩල පරිප්පුවක් කරලා මට කවන්න. අම්මයි දන්නේ මං ඕවා නොදැන එකට කැමති වුණා කියලා. මං ඕවා දන්නවා. මටත් වෙන කරන්න දෙයක් නැති හින්දායි මම කැමති වුණේ. මොදමි බොයගෙන එච්චර කල්පනා කරන්න එපා. දර්ශනීර මොකක් හරි අදිසි වැඩක් යදුනොත් දන්නේ නැනේපා. ඔබ හෙට උදේ බලහන්කෝ ගිහිල්ලා. මට ගානක් නැහැ බා. ගානක් නැහැ කියලා කිව්වොත් නිකන් මූණ බැලුවනේ ගානක් තියනා වගේනේ. වගේනේ. මේ වගේ. නිකන් ගානක් තියනා වගේ. ඈ. මගේ මේව මටම දෙනවනේ. ඈ. මට මතකයි ඔබ මුලින් ආපු දවස්වල. ඔබට මතකද? බර ගල් කරගන්න කියන ගල් වෙනවා කියන එකවත් දන්නේ නැතු හිටපෙ ගානේ අද. එහෙම තමයි ඉතින්. අපි මාතලේ පොදුනාට දැන් හැදෙන්නේ වැඩෙන්නේ කොළඹනේ. එතකොට ඒ කොළඹ තියෙන යම් කිසි දේවල් අපට ආරෝපණය වෙනවා. ඒ ආරෝපණය වෙන දේවල් ආරෝහණය වෙන්න නොදී අවරෝහණය කරගන්න මේ සේනක දන්නවා. හරි හරි හරි. මම දන්නා ඉතින් ඔය අඩු වැඩි කරන වැඩවලට ඔය වැඩකාරයා කියලා. කෝබම්බි ගෑනි. ඈ? මචං.
पति भक्ति तीन ज्ञान उना मद स्वामी पुरुष वेडर लगे नाला करला पाउडर दाला बद मलवा इंड पे ओ नैन या नाला करला पाउडर दाला अति गे अतुलट वेला मुकद दान अरे तो मम्म मगे ज्ञान ज्ञान बलागण वागे वागे दर्शनी बलागंड अरे अरे मगे ना कर अरे इधे ना पलवे तू तो यानी गोम ऐंड बेरे मुकोताप इकनी ज्ञान बेहपा यानी मोड़क मट बह मैं वहाँ एक मिनट यानने में तो नहीं बह माँ यानने यानने नहीं क्यों त्यानने नहीं मैं वो यार ओहो मतलब दानु का मट्टा आदरे कराने එනම් ඔයා ඉන්න මම යනවා අංගාවෙත් වඩ දෙයක් කියන්න තමයි ඉතින් එහෙනම් කියන්න ආපු දෙ ඉක්මනට කියලා මෙතන යන්න මගේ කොන්ද ගැක්කුම ආයතාව දනුක ඉඳගෙන නැගිටිද්දි ගොඩක් අමාරුයි එහෙනම් ඉතින් අපි ගිහිල්ලා බෙහෙත් ටිකක් ගමු එහෙනම් මං තාත්තට කියලා ඉඳගන්නද යන්නකො ඇඳගෙන එන්න ටිකක් ඉඳලා යන්න වෙයිටි මට කේන්ති ගියනේ දාය නෑ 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 මට කේන්ති ගියේ නෑ ඔය එක්මන්ට යන්නකො බෑ මම යන්න බුදවි संसला बेबी धनुक महत्या कामरिया धनुक महत्या कामरिया लोक महत्या पुडा कैविल बला नको नेता पास लोक महत्या अपने दोस्त की आई दे मुखा देते ने बेम ने मार्ट नांग इतने दिन ना तेरे मुखा करी संबंध दिया दिया ना पुडा लोक महत्या सोचे से कल बला नको को
ඇයි කමල? කවුද? මම දුව. එන්න තාත්තේ. වලෙන් කොහෙද හිටියේ? කාමරේ හිටියේ තාත්තේ. ඇයි? පල්ලෙහාට ගියේ නේ? පල්ලෙහාට? මොකටද? නැහැ තාත්තේ. ඇයි? නෑ නික. පේනවද දැන් දෙකට ගණන් බෑ වගේ බිම බලාගෙන ඉන්න හැටි තාත්තට කියලාන් කියලා මෙතන දනුක කියන දේ හරි අපි පරිස්සම් වෙන්න ඕනේ නැත්තම් මේක අපි දෙන්නටම මහ විශාල ප්‍රශ්නයක් වෙයි